උදෑසන 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය හේමන්ත හෙට්ටිගේ. ප්‍රකාශය හිමානන්ද රාජපක්ෂ. නව නීති ක්‍රියාත්මක කිරීමත් සමග පැරණි චක්‍රලේඛ වලින් පවර ඇති නඩු ඉවත් කරගන්නයි ජනාධිපතිතුමාගෙන් නිලධාරීන්ට උපදෙස්. ගම සමග පිළිසඳරේදී හඳුනාගත් ගැටලු නිරාකරණය කරමින් ජනාධිපතිතුමා ඔප්පු 17,000කට අත්සන් තබයි. දශක 7ක ජනතා සිහින සැබෑ කරමින් කුමුක්කන්නෝය ව්‍යාපෘති ඉදිකිරීම් ආරම්භයි. කොරෝනා වෛරසයට එරෙහි එන්නත් කරන වැඩසටහන සාර්ථකව ඉදිරියට 37,000ක් එන්නත් කර අවසන්. වරයේ සියලු සේවා අත්‍යවශ්‍ය සේවා ලෙස ප්‍රකාශයට පත් කෙරේ. පසුගිය රාජ්‍යගත ජගත් මානව හිමිකම් කොමිසමේ යෝජනාවට එකඟත්වය පළ කිරීම සම්බන්ධයෙන් විදේශ කටයුතු අමාත්‍යවරයා කරුණු පැහැදිලි කරයි. මෙරට කොරෝනා මරණ සංඛ්‍යාව 313 දක්වා ඉහළට. ප්‍රංශය නව සංචරණ සීමා පනවයි. පාරම්පරිකව කෘෂිකර්මාන්තය සඳහා යොදාගත් ඉඩම්වල අඛණ්ඩව වගා කිරීමට ගොවින්ට අවස්ථාව සැලසෙන නව නීති ක්‍රියාත්මක කිරීමත් සමග පැරණි චක්‍රලේඛ යටතේ පනවා ඇති නඩු ඉල්ලා අස්කර ගන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා නිලධාරීන්ට උපදෙස් දෙයි. මොනරාගල දිස්ත්‍රික්කයේ තනමල්විල අලුත්වැව ග්‍රාම නිලධාරී කොට්ටාශයේ කුකුල්කටු වැව ස්මත්තේ ඊයේ පැවති ගම සමග පිළිසඳර 8 වැනි වැඩසටහනට එක්වෙමින් එතුමා එම උපදෙස් ලබා දුන්නේය. වනජීවී වන සංරක්ෂණ පරිසර ඉඩම් ඇතුළු සියලු දෙපාර්තමේන්තු සහ ආයතනවලට ජනතා යහපතට ඉවහල් වන අයුරින් නව නීති සකස් කෙරේ. වසර ගණනාවක් තිස්සේ රාජ්‍ය ආයතන සමග නඩු කියමින් පීඩාවට පත්ව සිටින ජනතාවට සහන සැලසීම සඳහා එම තීරණ ගෙන තිබේ. ගැටලු නිරාකරණය කර අවසන් වරට සකස් කළ ඔප්පු 17,000කට තමා පසුගිය සිකුරාදා අත්සන් තැබූ බවද ජනාධිපතිතුමා සඳහන් කළේය. සිසුන් කළ ඉල්ලීමකට අනුව කොටවෙහෙර මංකඩ මහාවිද්‍යාලයේ ක්‍රීඩාංගණය සංවර්ධනය කිරීම අද සිට ආරම්භ කරන ලෙස ජනාධිපතිතුමා යුද හමුදාවට උපදෙස් දුන්නේය. විද්‍යාලයේ ශ්‍රවණාගාරයක් ඉදිකිරීම කෙරෙහිද අවධානය යොමු විය. තනමල්විල කලාප අධ්‍යාපන කාර්යාලය ඉදිකිරීමට අවශ්‍ය ප්‍රතිපාදන සැපයීමේ වගකීම ඌව පළාත් ආණ්ඩුකාර ඒ.ජේ. මුසම්මිල් මහතාට පැවරිණි. සෙවණගල ඔක්කම්පිටිය හම්බෙගමුව කොටවෙහෙර මංකඩ විද්‍යාල ජාතික පාසල් ලෙස සංවර්ධනය කිරීමටත් අලුත් වැව සහ ඒ අවට ගම්මානවල ආබාධ සහිත සිසුන් සඳහා නිසි පහසුකම් සහිත අධ්‍යාපන මධ්‍යස්ථානක් ස්ථාපනය කිරීමටත් තීරණය කෙරිණි. දිස්ත්‍රික්කයේ සියලු පාසල්වල ක්‍රීඩා පිටි සංවර්ධනය කිරීමටත් ගුරුහිඟේ පියවීමටත් යටිතල පහසුකම් සංවර්ධනයටත් කඩිනම් ක්‍රියාමාර්ග ගන්නයි එතුමා උපදෙස් දී තිබේ. අලුත් වැව කිලිම්බුන්න කළුතොට කොටවෙහෙර මංකඩ හා අලුත් වැව දක්වා මාර්ග ප්‍රදේශ අතුරු මාර්ග කෘෂි මාර්ග සහ පාලම් සංවර්ධනයටද ක්‍රියා කෙරේ. අලුත්වැව හා ඒ අවට ගම්මානවල පානීය ජල අවශ්‍යතා කඩිනමින් සපුරාලීම සම්බන්ධයෙන් දීර්ඝ වශයෙන් සාකච්ඡා කෙරිණි. 1952 දී යෝජනා කර මෙතෙක් ක්‍රියාත්මක කර නැති කුඹුකන්නෝය ව්‍යාපෘතියේ සැලසුම් වහා නිම කර මේ වසරේදී වැඩ ආරම්භන්නයි ජනාධිපතිතුමා ජල සම්පාදන අමාත්‍යාංශයට නියෝග කළේය. වෙහෙරගල වැව ව්‍යාපෘතිය සහ සෙවණගල පිරිපහදුව විධිමත්ව ක්‍රියාත්මක කිරීමට ගත් තවත් තීරණයකි. ප්‍රදේශයේ ස්වාභාවික ජල මූලාශ්‍ර නිසි පරිදි හඳුනාගෙන පානීය ජල අවශ්‍යතා සපුරාලීමේ අවශ්‍යතාව ජනාධිපතිතුමා අවධාරණය කළේය. කුකුල්කොටු වැව ඇතුළු වැව් 10ක් පිළිසකර කර දෙන්නයි ජනතාව කළ ඉල්ලීම කඩිනමින් ඉටු කරන්නයි ජනාධිපතිතුමා නිලධාරීන්ට උපදෙස් දුන්නේය. හම්බෙගමුව රෝහලට ළමා හා මාතෘ සායනයක් ස්ථාපනය කෙරේ. හම්බෙගමුව ප්‍රාදේශීය රෝහල මොන්රාගල තනමල්විල හා වැල්ලවාය රෝහල්වල වෛද්‍ය හා හෙදහිඟේට පිළියම් යෙදීමටත් යටිතල පහසුකම් සංවර්ධනයටත් අවධානය යොමු විය. දැනට අක්‍රියව පවතින දිස්ත්‍රික්කයේ සියලු අලිවැට යාවත් කාලින කෙරේ. බෝදාගම වැව රක්ෂිතයේ අනවසර ඉදිකිරීම පිළිබඳව කඩිනම් ක්ෂේත්‍ර අධ්‍යයනයක් සිදු කර ඉදිරි ක්‍රියාමාර්ග ගන්නේද ජනාධිපතිතුමා නිලධාරීන්ට දැනුම් දුන්නේය. කොරෝනා වෛරසයට එරෙහි එන්නත් කරන වැඩසටහන සාර්ථකව ක්‍රියාත්මක බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග විද්‍යාංශය පවසයි. කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය මර්ධනය සඳහා පළමු පෙළ ක්‍රියා කරන සෞඛ්‍ය කාර්ය මණ්ඩලවලට එන්නත් කඩිනමින් ලබා දීමේ වැඩසටහන ආරම්භ කරනු අතර
ආරක්ෂකාංශ සමාජිකින් එන්නත් කිරීම ඉන් අනතුරුව සිදුවේ. මේ වන විට 37,825 දෙනෙකු එන්නත් කර අවසන් බව වසංගත රෝග විද්‍යාංශය කියයි. ඊයේ 32,539 දෙනෙක් එන්නත් කරනු ලැබූහ. ශ්‍රී ලංකා වරාය අධිකාරියත්තේ ක්‍රියාත්මක සියලු සේවා අත්‍යවශ්‍ය සේවා ලෙස ප්‍රකාශයට පත් කරේ. ඊට අදාළ ගැසට් නිවේදනය ජනාධිපති ලේකම් පී.බී. ජයසුන්දර මහතාගේ අත්සනින් යුතුව ඊයේ නිකුත් කෙරිණි. පසුගිය රාජ්‍ය සමයේ ජිනීවා මානව හිමිකම් කොමිසම මෙරටට ඉදිරිපත් කළ 31 යෝජනාවට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට මෙන්ම රටේ ස්වෛරී භාවයට පටහැනිව එකඟත්වය පළ කර ඇතැයි අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා කියයි. පාර්ලිමේන්තුවේ සහ රාජ්‍ය ප්‍රධානීන් රැසකගේ එකඟත්වයකින් තොරව ඒ සිදු වී තිබේ. ජාතික ගුවන්විදුලියට විශේෂ ප්‍රකාශයක් කරමින් ඒ පිළිබඳව කරුණු දැක්වූ අමාත්‍යවරයා අතිකරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජයග්‍රහණය ජනපති ධූරේ නොවැම්බර් මාසයේ පසුගිය වසරේ ලබාගත්තේ ජයග්‍රහණය පස්සේ මේ අවුරුද්දේ මානව කොමිසමට විශේෂ අමාත්‍යවරයා හැටියට අමාත්‍ය මණ්ඩලයේ සිරණය ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් රැසී පාර්ලිමේන්තුවට දැනුම් දී ප්‍රජාතන්ත්‍රවාදී ලෙස අපේ රටේ ව්‍යවස්ථාව හා ස්වෛරීත්වය අනුව අපි මේ යෝජනාවෙන් ඉවත් වෙන බවත් ඒ වෙනුවට අපි දේශීය යාන්ත්‍රණයන් තුලින් එම තත්වය සඳහා තව තොරතුරු සෙවීමට කටයුතු කරන ප්‍රතිඥාව දුන්නා. එය මානව කොමසාරිස්තුමිය ඉතා හොඳින් දන්නවා. එතුමාව හැමතිමේව හමුවීමෙන් ප්‍රකාශය නිකුත් කිරීමෙන් පසු හමුවීමේ නියෝජිත පිරිස ඇතිටත් අපි ප්‍රකාශ කළා. ඒ අනුව ජනාධිපතිතුමා ශ්‍රේෂ්ඨ අධිකරණ විනිශ්චයකරුවෙක්ගේ ප්‍රධානත්වයෙන් එම කොමිෂන් සභාව පත් කර තිබෙනවා. ඕනෑම කෙනෙක්ට කරුණු ඉදිරිපත් කරන්න පසුගිය වාර්තාවල් යලි කැඳවා ඒවායේ ප්‍රගතිය දැනගන්න තා පැහැදිලිට බලතලයන් ඉවපත් කරලා තිබෙනවා. එම යෝජනාවට එකඟත්වය පළ කිරීම පසුගිය රාජ්‍ය සිදු කළ බලවත් වරදක් බව අමාත්‍ය සරත් විරසේකර මහතා කියයි. ඒ සම්බන්ධයෙන් ඔහු දැක්වූ අදහස් ප්‍රමුඛ පුවතෙන් බලාපොරොත්තු වන්න. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. ශ්‍රී ලංකාවේ 73 වෙනි නිදහස් සමරුව ලබන බ්‍රහස්පතින්දාට දී තිබේ. සමරු උත්සවයේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් කොළඹ නිදහස් චතුරස්‍රයේදී පැවැත්වේ. නිදහස් සමරුව වෙනුවෙන් ගුවන්විදුලි ප්‍රවෘත්ති අංශය ගෙනෙන කෙටි වැඩසටහනක් දැන්. 73 වන නිදහස් සැමරුම ලැබූ නිදහස සොරැකිමු. ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ හිටපු ප්‍රධාන ලේකම් ඩියු ගුණසේකර මහතා ලෝක ජනතාවගේ අන්‍යෝන්‍ය සහයෝගයක් නොමැතිව අභියෝග වලට මුහුණ දෙන්න බැරි කියන එක තමයි පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව තිබෙන්නේ ඉදිරි දශකය තුල විද්‍යාව තාක්ෂණය විසින් විශාල වෙනසක් ලෝක ආර්ථිකයේ කරන බවට පැහැදිලි සාක්ෂි මතුවෙමින් තිබෙනවා. ඒ නිසා අලුත් ප්‍රශ්න සමාජයේ ඉදිරියේදී මතුවේ හැකි. රටවල් අතර මොකද ගෝලීයකරණ වෙච්ච ලෝක ආර්ථිකයක් තිබෙන්නේ අප සහායතාවයෙන් කටයුතු කිරීම අනිවාර්ය අවශ්‍යතාවයක් කියලා තමයි මංගල් බලා කරන්නේ. මේ අපේ ආණ්ඩුවත් තේරුම් ගත යුතුයි. අපේ ජනතාවත් තේරුම් ගත යුතුයි. අපි සීල රටවල් එක්ක මිත්‍ර සම්බන්ධකම් තියෙන අතර අපේ ජාතික අවශ්‍යතාවයන් මතු කරමින් ඒවා රැකගෙන අපි ඉදිරි ගමනක් යෑමට මේ 73 වෙනි සංවත්සරයේදී අධිෂ්ඨාන කළ යුතු වශයෙන් තමයි අපේ ප්‍රාර්ථනාවත් එකයි අපේ තීරණයත් එකයි අපි අධිෂ්ඨානයත් එකයි. 73 වන නිදහස් සැමරුම ලැබූ නිදහස සොරැකිමු. දෙවුලපිටිය පෑලියගොඩ සහ බන්ධනාගාර කොරෝනා පුකුරු වලින් වාර්තා වී ඇති සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 59337 දක්වා හෙළයයි. ඊයේ ආසාදිතින් 848 දෙනෙකු හඳුනාගෙන තිබේ. මෙරට කොරෝනා මරණ සංඛ්‍යාව 313 දක්වා හෙළයයි. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂණාල්වරයා ඊයේ මරණ 8ක් තහවුරු කළේය. ඔහු කොළඹ 10, කොළඹ 15, කොළඹ 12, පොකුණුවිට, රාජගිරිය, මහනුවර, මඩුවල සහ වාද්දුව ප්‍රදේශවල පදිංචිකරුවෝ වෙති. ගුවන්තොටුපළ විවෘත කිරීමෙන් පසුව විදේශීය සංචාරකින් දිවෙනට පැමිණෙන බව අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා කියයි. සෞඛ්‍ය මාර්ගෝපදේශ උපරිමාන්දමින් අනුගමනය කරමින් සංචාරකින් සඳහා පහසුකම් සැපීමට ක්‍රියා කර තිබේ. ඒ පිළිබඳව කරුණු දක්වන සංචාරක අමාත්‍යවරයා
ඇත්තටම අපිට වුවමනාව තියෙනවා QR කෝඩ් එකක් එක හැඳුනුම්පතක් නිකුත් කරන්න. එතකොට එන සංචාරකයින්ට තමන්ගේ දුරකථනයෙන් ඒ QR කෝඩ් එක ගහපුවාම එයා පිළිබඳව විස්තර ලබා ගන්න පුළුවන්. එතකොට ඒ සම්බන්ධව ඒ අය සෞඛ්‍ය උපදෙස් පිළිපදිනවද නැද්ද කියලා දැනුවත් කරන්න පුළුවන් ක්‍රමවේදයකුත් අපි බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව දෙවෙනි පුරා වෙහෙර විහාරස්ථානවල සංවිධානය කරන රත්න සූත්‍රය සජ්ජායනා කිරීමේ වැඩසටහනේ 97 වැන්න කළුතර දකුණ මහහීනටියන්ගල පෞරාණික ශ්‍රී ආනන්දාරාම විහාරස්ථානයේදී අද පැවැත්වේ. ඒ පිළිබඳව අදහස් දක්වන විහාරාධිපති කළුතර දකුණු ප්‍රාදේශීය ශාසනාරක්ෂක බල මණ්ඩලයේ මහා ලේකකාධිකාරී පූජ්‍ය කීනියාවල ඥානීන්ද්‍ර ස්වාමින් වහන්සේ එදා තථාගත ලෞතුරා බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවර ඇති වුණු ඒ තුම්බිය ඇතිවෙච්ච අවස්ථාවේදී උන්වහන්සේගේ අනුදැනුම පරිදි මේ මහානුභාව සම්පන්න උතුම් රතන සූත්‍ර දේශනාව සජ්ජායනා කරවලා පිරිතෙන් ඒ මුළු නගරයේම ඉසලා ඒ ඇති වෙලා තිබුණු ඒ අවාසනාවන්ත తত্ত্বය මුළු නගරයෙන්ම පහ වෙන්නට කියලා එදා ඒ ආශිර්වාදයේ පවත්වපු මහත් වූ වටිනා මහානුභාව සම්පන්න උතුම් රතන සූත්‍ර දේශනාව මේ කාල වකවානුව තුළ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව මගින් ප්‍රචාරය කරනු ලබනවා. 97 වෙනි රතන සූත්‍ර දේශනා ජාතික වැඩසටහන කළුතර දකුණ මහහීනටියන්ගල පෞරාණික ශ්‍රී ආනන්දාරාම විහාරස්ථානයේ සවස 6:30 සිට විකාශනය කරන්නට අද දවසේ කටයුතු සූදානම් කළ තිබෙනවා. ගුවන්විදුලි සංස්ථාව මගින් සජීවීව විකාශනය කරනු ලබන මේ උතුම් වැඩසටහන සමගින් එකතු වෙන හැටියට ඉතාමත්ම කාරුණිකව දන්වා සිටිනවා. පසුර 6:30 සිට වෙළඳ සිටි FM සහ සියලු ප්‍රාදේශීය සේවා ඔස්සේ රත්න සූත්‍ර සජ්ජායනය විසිරුව හැරේ. ලංකා බැංකුව සහ ඩාලි බට්ල සමාගම ඒ සඳහා දායකත්වය ලබා දෙයි. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්වියා. පසුගිය රාජ්‍ය සමයේ ජිනීවා මානවහිමිකම් කොමිසම මෙරටට ඉදිරිපත් කළ 31 යෝජනාවට එකඟත්වය පළ කිරීම පසුගිය රාජ්‍ය සිදු කළ බලවත් වරදක් බව අමාත්‍ය සරත් වීරසේකර මහතා කියයි. එම එකඟත්වයෙන් ඉවත්වීම හේතුවෙන් රටවල් ගණනාවක් ශ්‍රී ලංකාවට සහාය පළ කරනු ඇතැයි ඔහු විශ්වාසය පළ කරයි. ඒ පිළිබඳව තවදුරටත් කරුණු දක්වන අමාත්‍යවරයා. මේ සමානුග්‍රහකත්වය දක්වපු නිසා අපිට විරුද්ධව තියෙන චෝදනා සම්බන්ධයෙන් කිසිම වාද එකක් තිබෙන්නේ නැහැ, කිසිම ඡන්දයක් තිබෙන්නේ නැහැ. එහෙම කරන්නේ නැතුව තමයි මේක අනුමත වුනේ. මොකද අපි වැරදි කරයි කියලා පිළිගත්තට පස්සේ මොකද්ද තියෙන වාදය, මොකද්ද තියෙන ඡන්දය? ඉතින් ඒක තමයි කරපු ඉතාම ලොකුම ද්‍රෝහිකම. ඉතින් මේ ද්‍රෝහිකමට මේ අත දුන්න සියලු දෙනාම දේශද්‍රෝහී චෝදනාව යටතේ නඩු පැවරිය යුතුයි කියන මතය තමයි මම ඉන්නේ. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්වියා. ශක්ති හඬ අවධානය පිණිසයි. මටත් ආර්ය කිරි පැකට් එකක් දෙන්න. කිසිදු අමතර ආදේශයකින් තොරව ලැබෙන පිරිසිදු එළකිරිවල ස්වාභාවික උකු බව නිසා ආර්ය කිරිවලට පවුලේ කවුරුත් හරිම කැමති. ඔබත් නමින්ම ඉල්ලන්න ආර්ය කිරි. දොඩංගොඩ විලියගොඩ පැරණි පාලම දැඩි ලෙස අබලන් වී ඇති බැවින් තම ප්‍රවාහන කටයුතු වලට බාධා පැමිණ ඇතැයි ප්‍රදේශවාසීහු පවසති. තෙබෝන සහ තුඩුගල ගම්මානයා කරමින් යටත් විජිත සමයේ මෙම පාලම ඉදිකර තිබේ. පාලමේ මැද කොටස ගිලා බැසීමට ලක් වූ අතර මාර්ග සංවර්ධන අධිකාරී ඉංජිනේරුවන්ගේ මැදිහත් වීමෙන් තාවකාලිකව පිළිසකර කෙරිණි. මෙම පාලම කඩිනමින් පිළිසකර කර දෙන්නයි ප්‍රදේශවාසීහු මාර්ග සංවර්ධන අධිකාරියෙන් ඉල්ලා සිටිති. ආර්ය කිරි දඹදිව වන්දනා කොරෝනා උවදුර දුරු වූ වහාම ඇරඹෙන ආර්ය කිරි දඹදිව වන්දනාව සඳහා 2021 වසරට 48 දෙනෙකුට මුදලින් රුපියල් ලක්ෂ 60ක් ඊළඟ වාසනාව ඔබටයි. ඔබත් ආර්ය කිරි පැකට්ටුවේ මුද්‍රිත නිල් පැහැති ලාංඡනය කපා ඔබේ දෙමාපියන්ගේ නම් ඔබේ ලිපිනේ සහ දුරකථන අංකය පැහැදිලිව ලියා මේ ලිපිනයට එවන්න. ආර්ය කිරි දඹදිව වන්දනා තැපැල් පෙට්ටිය 71 ගල්කිස්ස. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය පීපල්ස් ලීසින් ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසම සම ලීසින් වාරික සමගින් අවම පොලියකට විස්තර දැනගන්න ළඟම පීපල්ස් ලීසින් ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112 206 300. පීපල්ස් ලීසින් විශ්වාසයේ ප්‍රමුඛයා. ඉන්දියා රාජ්‍ය නවදිල්ල අගනුවර ආසන්න ප්‍රදේශවල ජංගම දුරකථන අන්තර්ජාල සේවා තිටුවයි. ගෝවින් මාරාන්තික උපාසක නිරත වන්නේ එම ප්‍රදේශවලයි. මහජන ආරක්ෂාව තහවුරු කිරීම සඳහා එම ක්‍රියාමාර්ග ගත් බව රාජ්‍ය සඳහන් කර තිබේ.
ඉන්දියා රාජ්‍ය සම්මත කළ කෘෂි කාර්මික නීතිවලට විරෝධය පළ කරමින් ලක්ෂ ගණනක් ගොවි ජනතාව පසුගිය මාස කිහිපය පුරා විරෝධතාවල නිරතව සිටිති. ගැටලුවලට විසඳුම් සෙවීම සඳහා රාජ්‍ය සහ ගොවි වෘත්තීය සමිතිය අතර පැවති සාකච්ඡා අසාර්ථක විය. ප්‍රංශයේ නව සංචරණ සීමා පනවයි. කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය තවදුරටත් ඉහළ යාම ඊට හේතුවයි. ඒ අනුව හෙට සිට යුරෝපා සංගමයට අයත් නොවන රටවලින් කිසිවෙකුටත් ප්‍රංශයට ඇතුළු වීම තහනම් වෙයි. යුරෝපීය සංගමයට අයත් රටවලින් පැමිණෙන අයද දැඩි පරීක්ෂාවට ලක් කරනු ඇත. රට වසා දැමීමට අපේක්ෂා නොකළද දැනට රාත්‍රී කාලයේ පනව ඇති ඇඳරි නීතිය දැඩිව ක්‍රියාත්මක කරන බව ප්‍රංශ අග්‍රාමාත්‍ය ජෝන් කැස්ටැක්ස් මහතා කියයි. ලෝකේ කොරෝනා මරණ වැඩිම සංඛ්‍යාවක් වාර්තා වෙති රටවල් අතර ප්‍රංශය 7 වන ස්ථානයේ පසුවෙයි. People's Leasing ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසමසම ලීසින් වාරික සමගින් අවම පොලියකට විස්තර දැනගන්න ළඟම People's Leasing ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112 206 300. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. සංවර්ධන පුවත් ගම සමග පිළිසඳරක් වැඩ සමග යලි ගමට. යථාර්ථයට පාටක් නොමැත. සංවර්ධන මාවතද එසේමය. සංවර්ධන පුවත් ගම සමග පිළිසඳරක් වැඩ සමග යලි ගමට. අපේ රටේ මෙතෙක් ක්‍රියාත්මක වූ ග්‍රාම සංවර්ධන වැඩසටහන් බොහෝ විට ඉහළ සිට පහළට ගලාගෙන ආ වැඩසටහන් තීන්දුව తీරන ගනු ලබන්නේ ඉහළ දේශපාලන අධිකාරිය හා රාජ්‍ය නිලධාරීන්. ඒවා ග්‍රාමීය මට්ටමින් ක්‍රියාත්මක කිරීමෙන් පසු සිදුවෙනවා. සමහර විට ගමකට අත්‍යවශ්‍ය මාර්ගයේ වෙනුවට මුලින් සපුරාලන්නේ ගමේ පවුල් කිහිපයක් සඳහා වැදගත් වන මාර්ගයක් වෙන්න පුළුවන්. මෙවැනි ග්‍රාම සංවර්ධන වැඩපිළිවෙලකදී බහුතර ජනතාවට වඩා ප්‍රතිලාභ ලබා ගන්නේ අතලොස්සක් ජනතාව. ඒ නිසාම ගමේ තරුණ තරුණියන් දේශපාලන අධිකාරිය දෙස වපරැසින් බැලුවා. ගමේ තරුණ ප්‍රජාවට Tamanගේ ගම දියුණු කරන්න අදහස් යෝජනා ඉදිරිපත් කරන්න තිබුණු ඉඩකඩ ඇහිරුණා. වැඩ සමග යලි ගමට වැඩසටහන මේ සියලු ප්‍රශ්න වලට විසඳුම් ලබා දුන්නා. දැන් ගමේ තරුණ තරුණියන්ට ඔවුන්ගේ සිතැඟි පරිදි පොදු පහසුකම් ගැන යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ යෝජනා සියල්ල එකතු කරලා තමයි ප්‍රමුඛතාගත ලෑස්තුව සකස් වෙන්නේ. ගමේ සියලු ජනතාවගේ සහභාගීත්වය වැඩ සමග යලි ගමට වැඩසටහනට ලබා දී යුත්තේ මේ කරුණු පාදක කරගෙනයි. ගම සමග පිළිසඳරක් වැඩ සමග යලි ගමට සංවර්ධන වැඩසටහන ඉහළින් බල කරන ව්‍යාපෘතියක් නොවන්නේ මේ නිසා. ඒ කිසිදු දේශපාලන මුහුණුවරක් නැහැ. තිබෙන්නේ සැබවින්ම ගමේ ජනතාවගේ අවශ්‍යතාව තේරුම්ගෙන ගම සංවර්ධනය කිරීම. මේ දිනවල ඔබේ ගම් ප්‍රදේශයේ වැඩ සමග යලි ගමට සංවර්ධන ක්‍රියාදාමයේ සිදුවීමෙන් පවතින්නේ. ඒ පිළිබඳව ඔබ දැනුවත් වෙන්න අවශ්‍ය වගේම විමසිලිමත් වීම අවශ්‍ය වෙනවා. හේතුව ඔබේ ගම දියුණු කරන්නේ ඔබ වෙනුවෙන්ම වන නිසායි. ග්‍රාම නිලධාරීන්, කෘෂි පරීක්ෂණ නිලධාරීන්, සමෘද්ධි සංවර්ධන නිලධාරීන් ඇතුළු ග්‍රාමීය රාජ්‍ය නිලධාරී පද්ධතියම මේ ක්‍රියාදාමයේ සමග එක් වෙනවා. ඔය අතරේ සංවර්ධනය පමණක් නෙවෙයි. ව්‍යවසායකත්වය, අධ්‍යාපනය, ආධ්‍යාත්මික වැඩසටහන්, සාරධර්ම, සහෝදරත්වය මේ ආදී සියලු බැඳීම් එක්තැන් කරගෙනයි වැඩ සමග යලි ගමට එන්නේ. මේ වැඩපිළිවෙල අඛණ්ඩව ගලාගෙන යන අපූර්ව වැඩසටහනක්. ප්‍රමුඛතාගත කරන සියලු ව්‍යාපෘති පළමු අතීරේ පටන් ගන්නවා. ඉතිරි ව්‍යාපෘතින් පසුව ක්‍රියාත්මක වෙනවා. Tamanගේ වත්තේ වැවෙන එළවලු ටික, පළතුරු ටික, පලා වර්ග ටික විතරක් නෙවෙයි. නිෂ්පාදනය කරන විවිධ ආහාර වර්ග සහ නිෂ්පාදනයන් වෙළඳපොළට යොමු කරන්න මේ වැඩපිළිවෙල හේතුපාදක වෙනවා. ඒ කියන්නේ මේ ගොඩනගන්නේ ගමේ ජීවත් වෙන ඔබේ ආර්ථිකයයි, ඔබේ දරුවන්ගේ අනාගතයයි. ඒ නිසා අපි හැමෝම මේ වැඩපිළිවෙල එක්ක එකට එකතු වෙමු. අපි වැඩ කරමු. වෙනස්ව සිටීමට බිය නොයමු. සංවර්ධන පුවත් ගම සමග පිළිසඳරක් වැඩ සමග යලි ගමට. සංවර්ධනයට මාවතක්. ඇසි දෙසි සංවර්ධන පෙරමග. ක්‍රීඩා පුවත්. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ඉදිරි මාස කිහිපය තුළ ටෙස්ට් තරඟාවලි කිහිපයකට සහභාගී වෙයි. ශ්‍රී ලංකා කණ්ඩායම පෙබරවාරි මාර්තු මාසවලදී බටහිර ඉන්දිය කොදෙව්හි තරඟ සංචාරයක නිරත වීමට නියමිතයි. ටෙස්ට් තරඟ 2ක්, එක්දින තරඟ 3ක් සහ පන්දුවාර 2020 තරඟ 3ක් සංචාරයට ඇතුළත්ය. මේ අතර බංග්ලාදේශ ක්‍රිකට් කණ්ඩායම ටෙස්ට් තරඟ 3කට සහභාගී වීම සඳහා ලබන මාර්තු මාසයේ දිවයිනට පැමිණෙයි. ශ්‍රී ලංකා කණ්ඩායම හා අයර්ලන්ත කණ්ඩායම අතර ටෙස්ට් තරඟාවලියක් ලබන මැයි මාසයේදී මෙරටට පැවැත්වෙන අතර ටෙස්ට් තරඟ 3කට සහභාගී වීම සඳහා ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ලබන ජූනි මාසයේ එංගලන්තයේ බලා පිටත් වෙයි.
ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. පාකිස්තාන අන්තර්ජාල වෙළඳ ප්‍රදර්ශනය හෙට ආරම්භයි. එය ලබන සිකුරාදා දක්වා පැවැත්වෙයි. පාකිස්තානයේ අන්තර්ජාල වෙළඳ ප්‍රදර්ශනයක් සංවිධානය කරන ප්‍රථම අවස්ථාව මෙයයි. එරට වාණිජ්‍ය අමාත්‍යාංශ අනුග්‍රහය ඇතිව වෙළඳ සංවර්ධන අධිකාරිය එය සංවිධානය කර තිබේ. ශ්‍රී ලාංකික පාරිභෝගිකයින්ට ඇඟලුම් නිෂ්පාදකයින්ට හා ව්‍යාපාරිකයින්ට ප්‍රදර්ශනය සඳහා නොමිලේ ලියාපදිංචි විය හැකි බව ශ්‍රී ලංකාවේ පාකිස්තාන මහ කොමසාරිස් කාර්යාලය කියයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. වැඩි පොලියක්, ඉතුරු ගිණුමට 100% රාජ්‍ය ආරක්ෂාව, ශිෂ්‍යත්ව විභාගය සඳහා ආදර්ශ ප්‍රශ්න පත්‍ර කට්ටල් සහ දිවයින පුරා විහිදුණු ශාඛා ජාලය හා තැපැල් උපතැපැල් කාර්යාල ජාලය මගින් ගනුදෙනු කිරීමේ හැකියාව. ඔබත් අදම ඔබේ සිඟිත්තාගේ අනාගතය වෙනුවෙන් හපන් ගිණුමක් අරඹන්න. කොන්දේසි අදාළ වේ. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය ආසිසර බෙටි ගන්න පුළුවන් වුණාද? හොඳ වෙලාවට එක ෆාමසියක් නම් ඇරලා තිබුණා. ඒ තරු පෙවුනේ සමහර බේත් වල ගණන් ඇහුවම. කීයද? LOLC ක්‍රෙඩිට් කාඩ් එක නොතිබෙන්න මොනවා කරන්නද කියලා හිතා ගන්න බැරි වෙනවා. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. තේ සහනාධාර මුදල වැඩි කෙරේ. රුපියල් ලක්ෂ 5ක් වන එම සහනාධාරය රුපියල් ලක්ෂ 7.5ක් දක්වා වැඩි වන බව අමාත්‍ය රමේෂ් පතිරණ මහතා කියයි. ගාල්ලේ පැවති වැවිලි හා වැවිලි භෝග අපනයන ප්‍රවර්ධන වැඩසටහනකට එක්වෙමින් ඔහු ඒ බව සඳහන් කළේය. හම්බන්තොට ප්‍රදේශයේ මහා පරිමාණ රබර් භාණ්ඩ නිෂ්පාදන කම්හලක් ආරම්භ කරන බවද අමාත්‍යවරයා එහිදී හෙළි කළේය. ඔන්න ඩොක්ටර් කිව්වද තාත්තට ගෙදර යන්න පුළුවන් කියලා. දුවලට මම නිසා හරි කරදරයක් නේද උනේ. කසුන්ගේ LOLC ක්‍රෙඩිට් කාඩ් එක තිබුණ නිසා කිසි ප්‍රශ්නයක් උනේ නැහැ. තාත්තා සනීප වෙච්ච එකනේ අපේ සතුට. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. කාලගුණ වාර්තාව. උතුරු මැද නැගෙනහිර සහ ඌව පළාත්වලත් මාතලේ සහ නූරේලී දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. නැගෙනහිර පළාතටත් පොළොන්නරුව මාතලේ සහ මුලතිව් දිස්ත්‍රික්කවලටත් මිලිමීටර 75ක් තරම් වූ තද වැසි ඇතිවිය හැකිය. බස්නාහිර සහ සබරගමු පළාත්වලත් ගාල්ල මාතර හා මහනුවර දිස්ත්‍රික්කවලත් පසුරු දෙකින් පසුව තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවේ. ඇතම් ස්ථානවලට මිලිමීටර 50ට වැඩි තරමක තද වැසි ඇතිවිය හැකිය. ප්‍රවෘත්ති අවසන් කිරීමට යාලි සිරස්තල. නව නීති ක්‍රියාත්මක කිරීමත් සමග පැරණි චක්‍රලේඛ වලින් පවර ඇති නඩු ඉවත් කරගන්නයි ජනාධිපතිතුමාගේ නිලධාරීන්ට උපදෙස්. ගම සමග පිළිසඳරේදී හඳුනාගත් ගැටලු निराකරණය කරමින් ජනාධිපතිතුමා ඔප්පු 17000කට අත්සන් තබයි. දශක 7ක ජනතා සිහිනය සැබෑ කරමින් කුමුක්කන්නෝයි ව්‍යාපෘති ඉදිකිරීම ආරම්භයි. කොරෝනා වෛරසයට එරෙහි එන්නත් කරන වැඩසටහන සාර්ථකව ඉදිරියට 37000ක එන්නත් කර අවසන්. වරාය සියලු සේවා අත්‍යවශ්‍ය සේවා ලෙස ප්‍රකාශයට පත් කෙරේ. පසුගිය රාජ්‍ය ජගත් මානව හිමිකම් කොමිසමේ යෝජනාවට එකඟත්වයේ පළ කිරීම සම්බන්ධයෙන් විදේශ කටයුතු අමාත්‍යවරයා කරුණු පැහැදිලි කරයි. මෙරට කොරෝනා මරණ සංඛ්‍යාව 313 දක්වා ඉහළට. ප්‍රංශීය නව සංචරණ සීමා පනවයි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය දහවල් 12:45ට බලාපොරොත්තු වන්න. උදෑසන ප්‍රවෘත්ති මින් සමාප්තයි.